එහෙනම් අපි ගලන ෂොට් එක දෙමු හරිද? අතාරින්නේ නෑ. කොහොම හරි කරමු. අන්න හරි නෑ ගන්න. උත්සාහ කරනවා නම් මොනවාද කරන්න බැරි කියලා ඔයාලම කමෙන්ට් වලින් දාලා. ඊයේ දවසේ මහන්සිය අද දවසේ මහන්සිය. පුළුවන් නම් මගේ වීඩියෝ එකට ලයික් එකකුත් දාලා ෂෙයා එකකුත් දාන්න හොඳේ බලන්න. ඒකෙන් මට මාරම සතුටක් එනවනේ. ආයිබෝවන් වාසනාවන්. ඊයේ දවසෙන් නම් මං හිතින් ගොඩක්ම කඩා වැටුණා. හැබැයි මම කඩා වැටුණාට ඔයාලා හිටියා. ඔයාලා කිව්වා මට පුළුවන් දිගටම කරන් යන්න කියලා. ඔයාලා දන්නවද ඔයාලගේ වචනේ පුංචි වචනයක් වුණාට මට ඒක මාරම ශක්තියක් වගේම මාරම ධෛර්යයක් ගන්න උදව් කරා. ඔන්න මම නවත්තනවා කිව්වට පස්සේ ගමේ යාළුවෝ දෙන්නෙක් ආවා. ඕක නවත්තන්න එපා. අපි පොඩි උදව්වක් දෙන්නම් අදට විතරක්. මොකද අද එයාලට නිවාඩු දවසක්. අර තද ගලට මොනා හරි කරන්න කලින් උඩ තියෙන කුඩු ගල කඩාගෙන ඉන්න එපා. අපි එහෙනම් ඒ ගලත් කඩමුකෝ. ඔය ගල කඩනකොට යකඩ ඉන්නෙන් ගහනකොට ගල් කෑලි විසික් වෙලා කකුලත් අද පොඩ්ඩක් තුවාල වෙලා තියෙනවා. මොකද මේක කුඩු ගලක් වුණාට වීදුරු කෑලි වගේ චූටි ගල් තමයි විසික් වෙලා එන්නේ තුවාල වෙලා. අපේ පැත්තේ නම් ඉතින් වහිනයක් ගැන කියන්න දෙයක් නෑ. වැස්සක් පේන මානෙක නෑ. මං හිතන්නේ වතුර දෙවියෝ වගේම වැහි දෙවියොත් අපිත් එක්ක තරහ වෙලාද කොහෙද? මේ ඔයාලා ඉල්ලුවනේ අපේ ගමේ ලස්සන තැන් පෙන්නන්න කියලා. පොල්කට්ට ඔෆිෂියල් කියලා එකම YouTube channel එකක් තියෙනවා. ඒක විතරයි මගේ YouTube channel එක. ගිහලා subscribe කරලා වීඩියෝ එකක් බලලා like එකකුත් දාලා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න. මේ හොරගෙඩියෝ කතාවෙන් කතාවෙන් කොහොම හරි ගලත් කඩාගත්ත නේද කුඩු ගල. මේ කඩාගත්ත ගල් ටික තමයි උඩට ගන්න මේ යාළුවන්ගෙන් මට පුංචි උදව්වක් ඕනේ. ඉස්සෙල්ලා ලොකු ගල් කෑලි ටික බකට් එකට අතින් දාගෙන ඉන්න. ඒ ඒක ගැම්මෙන් කිව්වනේ. ඒක උන් වැඩේ කරන්න ගිහලා අතත් පොඩ්ඩක් ඌවා වුණා. නෑ වැඩේ කියන්නේ ලොකු ගල් කැට සවලට එන්නේ නෑ. හරි මල්ලි බකට් එක ගන්න උඩට. ඒ වුණාට ඔය මල්ලි මාව ෆලෝ කරලා නෑනේ මං තරහයි හොඳේ. ඔයාට තමයි කිව්වේ ඔය බලන් ඉන්නේ මං දිහා. ඒක නෙමෙයි දැන් ලොකුම ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ මේ ලිඳ ඇතුලේ පට්ටම රස්නයක් තියෙන්නේ. මොකද මේ පැත්තට වහින්නෙත් නෑ. අනික එල් නිනෝ සීන් එක හොඳටම බලපාලා වගේ මං හිතන්නේ. අර යාළුවෝ දෙන්නත් මට මාරම උදව්වක් දුන්නා. පට්ටම ස්තුතියි දෙන්නටම. මේ හොරගෙඩි ඔයාලගෙන් දෙයක් අහන්නද? දැන් ඔයාලා දකින විදිහට කොච්චර ගැඹුරක් ඇතිද මේ ලිඳේ? මේ පොල් පස් බකට් එකක් ගන්න අමාරුයි. මොකද ගැඹුරුයිනේ. ආහා වැඩේ ඉවර නෑ. දැන් තමයි හොඳම හරිය තියෙන්නේ. ඊට කලින් ලයික් එකක් දාලා ෆලෝ කරලා තියෙන කියලා බලන්න පොඩ්ඩක්. දැන් අපි අර නපුරු ගලට ගේමක් දෙමු. යාළුවෝ දෙන්නත් ගෙදර ගියා. දැන් මං තනියම තමයි මේ ගලට ගේමක් දෙන්න හදන්නේ. එහෙම කියලා අතාරිනවද නෑ. කොහොම හරි මේ ගේම ගහන්නම ඕනේ. ඒකට මට ඕන වෙනවා දර වගේම ලොකු කොටක්. ඒකට පුරු වුණ පොල් අතුත් ඕන වෙනවා. හෙට හෝ අනිද්දා තමයි මේකේ ඔක්කොම විස්තරය දැනගන්න පුළුවන්. අද නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් ඕනේ ඔයාලගෙන්. හැම එකටම වගේ මං රිප්ලයි කරනවා. මගේ ආසම වැඩේ තමයි කමෙන්ට් කියවන්නේ. එහෙනම් මගේ සහෝදර සහෝදරියෝ ඔක්කොටම උතුරන්නම හරියන්න ඕනේ. බුදු සරණයි, ජේසු පිහිටයි, දෙවි පිහිටයි, පරිස්සමෙන් ඉන්න.